මුහමාලේසහ කිලාලි ඉදිරි ආරක්ෂක වළල්ලෙන් හමුදාව ඉදිරියට පැමිණීම වැළැක්වීම සඳහා ත්‍රස්තවාදීන් විවිධ උපක්‍රම යොදා තිබුණා. බිම්බෝම්බ සහ මර උගුල්ලේ අතරින් කැපී පෙනෙනවා. සාමාන්‍ය වැසියන්ට අයත් පළේ ප්‍රදේශයේ පිහිටි මෙම නිවස යොදාගත්තේ ත්‍රස්තවාදීන්ගේ බිම්බෝම්බ නිෂ්පාදනාගාරයක් ලෙසයි. මෙම ස්ථානයේ පිහිටි මෙම රාක්කවල සෑම පෙට්ටියකම අසුරා ඇත්තේ ඔවුන්ගේ බිම්බෝම්බ. මෙම ස්ථානයේ සිට පළේ ප්‍රදේශය සහ මුහමාලේ කිලාලි ප්‍රදේශය දක්වා බිම්බෝම්බ බෙදා හැරීම සිදු කර ඇත්තේත් මෙම ස්ථානයේ සිට බවයි යුද හමුදාව පවසන්නේ. පළේ ප්‍රදේශය අත්පත් කර ගැනීම සඳහා ක්‍රියාන්විත සිදු කළ 533 බලසේනාවට අයත් පළමු ගජබාර රෙජිමේන්තුව පුද්ගලනාශක බිම්බෝම්බ බෙදා හැරීමේ මෙම මධ්‍යස්ථානය සොයාගත්තා. කොටි සංවිධානයේ විසින්ම නිපදවනු ලබන රංග 99 නැමැති පුද්ගලනාශක බෝම්බ සම්මත ප්‍රමාණයේ ඉක්ම වූ පුපුරන ද්‍රව්‍ය ප්‍රමාණයක් යොදා ගනිමින් සකස් කොට ඇත්තේ හමුදා සෙබළුන්ට වඩා වැඩි හානියක් කිරීමේ අරමුණිය. ත්‍රස්තවාදීන් කිලාලි මුහමාලේ හා නගර කෝවිල් ආරක්ෂක වළලු රැක ගැනීම සඳහා මෙම බෝම්බ විශාල වශයෙන් වළදමා තිබුණා. මේ අතර පළේ අත්පත් කර ගැනීමේදී ත්‍රස්තවාදීන් සතු අභියායුධ හා පුපුරන ද්‍රව්‍ය විශාල වශයෙන් සොයා ගැනීමට හැකි වූ බව හමුදාව පවසනවා. 7වන හා 8වන විජේපාපාපල රෙජිමේන්තු මෙම පුපුරන ද්‍රව්‍ය තොග සොයාගත්තා. ජාතික රූපවාහිනී යමල් සමන්ත යුද හමුදාව මුදාගත් පළේ ප්‍රදේශයේ සිට. දශකයේ ශ්‍රී ලංකාවේ දේශීය කර්මාන්ත පුනරුද යුගයේ ඉදිකළ පරන්තන් රසායනාගාර කම්හලේ අද ස්වභාවයයි මේ. ත්‍රස්තවාදීන් කර්මාන්ත ශාලාව විනාශ කිරීමෙන් පසු දශක දෙකක් තිස්සේ මෙය වල් බිහි වී තිබෙනවා. අලිමංකඩ ලුණු ලේවායෙන් ලබා ගන්නා ලබන වලින් කංකසන්තුරේ සිමෙන්ති කම්හල සඳහා ජිප්සම් රසායනය නිපදවීමත් ඇඹිලිපිටිය හා වලචේන කඩදාසි කම්හල සඳහා අවශ්‍ය රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනයත් කම්හල මූලාරම්භයේ සිදු ප්‍රධාන කාර්යයයි. කෝස්ටික් සෝඩා සහ ඩොලමයිට් පිරිපහදුවද පොහොර නිෂ්පාදනයද අතිරේකව සිදු වුණා. ගේදුර පවිත්‍රකාරක රසායන නිෂ්පාදනය සහ කණිජවැලි අපනයන මහ පරිමාණ ව්‍යාපෘතියක් දක්වා කෙටි කලකින් කම්හල දියුණු වුණා. 1013 දිනකට රැකියා අවස්ථා හිමි වුණා. පුල්මුඩියේ සිට අලිමංකඩ දක්වා කණිජවැලි නිදිය ගවේෂණය කිරීමේ කාර්ය පැවිදි තිබුණේද පරන්තන් රසායනාගාර කම්හලටයි. එල්ටීටීය විසින් මේ විනාශ කර තිබෙන්නේ උතුරේ තිබුණු ප්‍රධානතම ජාතික සම්පත් යලිත් වතාවක් දැන් එල්ටීටීඊ ග්‍රහණයෙන් මුදාගත් මේ ප්‍රදේශවල මිල කළ නොහැකි එම සම්පත් රටේ ආර්ථිකය පෝෂණය කිරීමට යොදා ගැනීමේ වැඩපිළිවෙලකට රජයට යා හැකිව තිබෙනවා. මෙම පරන්තන්හි කණිජවැලි නිදිය ලෝපුරා දැන් අවධානය යොමු වී තිබෙනවා. මෙම නිදිය දශක 3ක් තිස්සේ මේ යුද්ධයෙන් බැටකෑ ජනතාව නගා සිටීමට මෙන්ම මේ යුද්ධය සඳහා වේදම් කළ මහා ධනස්කන්ධය පියවා ගැනීමට එක් සම්පතක් ලෙස අපට හඳුන්වා දිය හැකි. ආර්ථික විශේෂඥයන් පෙන්වා දෙන්නේ මෙම කණිජ සම්පත මිල කළ නොහැකි ජාතිය සතු වූ ස්වභාවික දායාදයක් බවයි. රූපවාහිනී සමන් කුමාර රාමවික්‍රම පරන්තන් රසායනාගාර කම්මල් භූමියේ සිට. යාපනයේ ජනතාව අලිමංකඩ රණවිරු විජයග්‍රහණය මහත් හරසරින් සමරති. එනමේ මාර්ගය කොටි ත්‍රස්තවාදීන්ගෙන් මුදා ගැනීම එම ජනතාවගේ ඉමහත් ප්‍රසාදයට හේතු වී තිබේ. මේ නිමිත්තෙන් කොඩිකාමම් ප්‍රදේශවාසීන් සංවිධාන කළ දෙවන්ත පිළපාලියක් ඊයේ පැවැත්තින. මේ පිළිබඳ තොරතුරු එහි සිටින රූපවාහිනියේ අමල් සමන්තගෙන්. අච්චායි ගම්මානෙන් ආරම්භ වූ මෙම ජනතා පිළපාලිය කොඩිකාම මන්සන්තිය ඔස්සේ ඒනමේ මාර්ගයේ මිරුසවිල් ප්‍රදේශයේ දක්වා පැමිණියා. 5000කට ආසන්න පිරිසක් පෙළපාලියට එක්ව සිටියා. ඔවුන් සියලු දෙනා සෞසිකුලම් මුස්සාන් මිරුසවිල් කොඩිකාමම් කෙට්පේලිහා විදත්තපලේ යන ගම්මානවල පදිංචිකරුවන්. ඒනමේ මාර්ගය සාමාන්‍ය ජනතාව සඳහා විවෘත කිරීමෙන් පසු මෙම ජනතාවටත් මුහමාලේ අලිමංකඩ ප්‍රදේශ පසු කරමින් දකුණේ ප්‍රදේශ වෙත ගමන් කිරීමට හැකියාව ලැබෙනවා. මෙය තමන්ට මහත් ප්‍රීතියට කරුණක් බවයි ජනතාව පවසන්නේ. මුලතිව් සහ කිලිනොච්චි දිස්ත්‍රික්කවල කොටි ත්‍රස්තවාදීන්ගේ ග්‍රහණයට සිර වී සිටින සාමාන්‍ය වැසියන් නිදහස් කරන ලෙස අන්තර්ජාතික ප්‍රජාව බලපෑම් කළ යුතු බව
එම පෙළපාලියට එක් වූ ජනතාව අවධාරණය කළා. මිරිසවිල් කන්දසාමි කෝවිලේ ප්‍රධාන කුරුක්කල් ශ්‍රී කේදීෂ්වරන් ශර්මා පූජකතුමාද එම ජනතා රැලියට එක් වුණා. ස්ත්‍රී පුරුෂ හා වයස් භේදයකින් තොරව ජනතාව ත්‍රස්තවාදීන්ට එරෙහිව ආරක්ෂක හමුදාවට සහාය පළ කරමින් පැවති මෙම පෙළපාලියට එක්වීම විශේෂත්වයක්. මිනිස් පලියක් ලෙස සාමාන්‍ය ජනතාව යොදා ගනිමින් ත්‍රස්තවාදීන් සිදු කරන ම්ලේච්ඡ ක්‍රියාවන්ට එරෙහිව මෙලෙස දෙමළ ජනතාව එක්කාවන්ව පෙළ ගැසී හඳනගීම කොටි සංවිධානයට එල්ල වූ මරු පහරක් බව සඳහන් කළ හැකි. एलटीटी प्रदेश इन महाजन कटिव कोमारी अमदाय सामी सतुटी इन विधियाट सलका मे श्रीलंका अमदाव अपीट उदाव करण अनी श्रीलंका अमदाव अपीट किसीम करदेन इतने पास मे पार एलटीटी प्रदेश इन मिनसुंग විසඳගන්න එතනින් ගොඩ ගන්න තමයි මේ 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 දින් තියෙන පෙළපාලිය මේට විල්ලා තියෙන්නේ. අපි මෙච්චර කාලේ ජීවත් වුණේ හරි අමාරුවෙන් අපි ජීවත් වුණේ. මේ එන පාදේ එරියම් බස්සේ අපිට නිදාසෙන් ඉන්න පුළුවන් කියලා අපි හිතනවා. ඒ වුණාට ඉස්සර ආල් පිටි ආරමේ ඔක්කොම ගාන වෙඩිය තමයි වික්කේ. දැන් මේ පාදේ එරියම් බස්සේ බඩු බිල ඔක්කොම බිලට බයි. එතකොට අපිට ජීවත් වෙන්න පුළුවන්. අපි දෙමළ කට්ටිය සිංහල මිනිස්සු ඔක්කොම එකතු වෙලා හොඳටින් ඉන්න ඕනේ.